සිදුවත් කුමාරයාගේ උපතත් අප මහා බෝසතාණන් වහන්සේගේ බුදු වීමත් බුදුරජාණන් වහන්සේගේ පිරිනිවන් පෑමත් යන තෙමගුල සිදු වෙසක් පුන් පොහෝ දිනේ නිමිති කරගෙන මෙවරත් බොහෝ දෙනෙක් දන්සල් සංවිධානය කරලා තිබුණා. ඉතින් මේ දන්සල් බෞද්ධයාට පමණක් සීමා නොවී අනුරාධපුර දිස්ත්‍රික්කයේ කාටගස් දිගලිය ප්‍රාදේශීය ලේකම් කොට්ටාෂයේ මුස්ලිම් පල්ලි දෙකක් කේන්ද්‍ර කර ගනිමින් මුස්ලිම් ජනතාව විසින් දන්සල් දෙකක් සංවිධානය කර තිබුණු බවට අපට වාර්තා වෙනවා. ඒ කාටගස් දිගිලිය තුරැක්කුරාගම මස්ජිතුල් අන්නූර් ජුම්මා පල්ලියේ නිලධාරී මණ්ඩලය සහ ගම්වාසීන්ගේ ආධාර මත කඩල දන්සලක් වගේම කාටගස් දිගිලිය ඊතල වැටුණ වැව මස්ජිදුල් මනාර් ජුම්මා පල්ලියේ නිලධාරී මණ්ඩලය සහ ප්‍රදේශවාසීන් එක්ව සිසිල් බීම දන්සලක් පැවැත්වීමට කටයුතු කර තිබුණු බවයි අපට වැඩිදුරටත් දැනගන්නට ලැබුණේ. Out of the way. Hey, fire.